Explorers. අද අපි යනවා කැස්බෑව බලන්න. කැස්බෑව බලන්න අපි ආවා කොස්ගොඩ. කොළඹ ඉඳලා ඉතින් සාමාන්‍යයෙන් කිලෝමීටර් 60ක් විතර තමයි එන්න ඕනේ මේ ප්ලේස් එකට එන්න. බලමු දැන් අපි කැස්බෑව ඉතින් පොඩි කැස්බෑව ලොකු කැස්බෑව හැම කැස්බෑවම ඔයාලට පේනවද? අපි කැස්බෑව ඉඳලා තමයි දැන් මේ යන්නේ. කැස්බෑව ඉඳලා කැස්බෑව බලන්න ආවා. හරිද? අනිත් එක කියන්න ඕනේ සාමාන්‍ය අපි අද පොඩක් දවල් වෙලා තමයි ආවේ. අපි හිතුවා දවල් වෙලා આવොත් හොඳයි කියලා. මොකද දවල් වෙලා ආවහම අපිට හවස කැස්බෑව පොඩි කැස්බෑව පැටව රිලීස් කරන මුහුදට රිලීස් කරන සීන් එකක් ගන්න පුළුවන් වෙයි කියලා හිතලා තමයි ආවේ. අපි දැන් පොඩක් ගිහිල්ලා එහෙනම් බලමු කොහොමද වෙන්නේ කියලා ඉතින්. යන් අපි මේ පැත්තට එනවා. අපි අතුරට පොඩි පැටව බලන්න. මෙතන දැන් ඔයගලන්ට පේන්නේ සාමාන්‍යයෙන් දවස් එකේ පැටව. එක දවස් ඉපදිලා දවසයි. මේගොල්ලන්ට කෑම මුකුත් දාන්නේ නැහැ. සාමාන්‍යයෙන් පොඩි ඉපදිච්ච පැටවුන්ට. මෙතන ඉන්න පැටව ඇවිල්ලා දවස් 2 නැත්නම් 3 වගේ කිපු පැටව. තමයි මෙතන ඉන්නේ. මෙතන සාමාන්‍යයෙන් පැටව ටැංකිය දෙකේම පැටව 1000ක් විතර ඉන්නවා දැනට. අපි පෙන්නන ආර පැත්තේ තව අලුත් ඒවා තියෙනවා. අපි මේ පැත්තට ගිහලා පෙන්නන්න. ඉස්සර පොඩ්ඩක් අපිට කියන්න දැන් මෙතන ඉන්න මම නම් දැක්ක මෙතන නම් මාර ලස්සන දෙන්නෙක් ඉන්නවා. මොකද කොහොමද ඉවලන්නේ කියන විශේෂත්වය මොකක්ද? මේක තමයි ලොගහෙඩ් කියන ස්පීස් එක. මේක ක්‍රිටිකලි එන්ඩේන්ජර්ඩ්. ලංකාවේ ගොඩක්ම අඩුයි. සාමාන්‍යයෙන් මෙයා අඩි 6ක් කිලෝ 250ක් විතර ලොකු වෙනවා. මේක අපි මෙහෙම හැච් දෙන්නෙක් මේ ඉන්නේ. මෙයාලා අපි තියන් ඉන්නේ ට්‍රැකර් එකක් ෂෙල් එකට ගහලා රිලීස් කරනවා. ගොඩක් රෙයා හින්දා. ඒතකොට ඔයගොල්ලෝ ඒකලම ට්‍රැක් කරනද කියන්නේ අන හැමතැනම ට්‍රැක් කරනවා. අපි ට්‍රැක් කරනවා. මේක GPS එකක් අවුරුදු 2ක් බැටරි එක වැලිඩ්. අපි ට්‍රැක් කරන්න පුළුවන් අවුරුදු 2ක් කාලෙ. ඒතකොට ඔයගොල්ලෝ ඒ ගන්න රිපෝට් එකෙන් ඔයගොල්ලෝ මොනවද කරන්නේ ඊට පස්සේ? අපි ඒක අපි රිසර්ච් එකට දාලා අපි රිලීස් කරන මේ හැචරි එක. මේ ටැංකියේ ඉන්න දෙන්න ඇවිල්ලා සාමාන්‍ය එක්කෙනෙක් උපදින් ආබාධිත එක්කෙනෙක් ඉන්නවා. අනිත් එක්කෙනා අන්ධ එක්කෙනෙක් ඉන්නවා. දැන් මේගොල්ලෝ මේ දෙනාම මුහුදට දාන්නේ නැහැ. මොකද මුහුදට දැම්මොත් ඒගොල්ලන්ට ජීවත් වෙන්න බැරි හින්දා ඒගොල්ලෝ සාමාන්‍ය ඉතින් මැරෙනකම්ම මෙතන තමයි හැදෙන්නේ. අනිත් මේගොල්ලෝ කිව්ව විදිහට සාමාන්‍ය කැස්බෑවේගේ අවශ්‍ය කාලය අවුරුදු 100ක් 150ක් වෙනවලු. ඉතින් මේගොල්ලෝ ඊට කලින් මැරෙනවා කියලා තමයි අපිට කිව්වේ. මෙතන තියෙන්නේ බිත්තර දාලා තියෙන්නේ කියන්නේ බිත්තර වලලලා තියෙන්නේ කැස්බෑ බිත්තර. ඒ කියන්නේ මෙතන සාමාන්‍යයෙන් එක එක වර්ගවල කැස්බෑවන්ගේ විස්තර තියෙනවා. දැන් මෙතන තියෙන්නේ මේ බෝඩ් එකේ දාලා තියෙන විස්තරය ඇවිල්ලා බිත්තරේ දාපු දවසයි වර්ගෙයි බිත්තර ගන්න. දැන් මෙතන දැන් කියනවනේ 93 කියලා දාලා. ඒ කියන්නේ මෙතන පල්හැ බිත්තර 93ක් වල දාලා තියෙන්නේ. ඒකෙන් පැටවු ටික එළියට ආවට පස්සේ ඒගොල්ලෝ හිමීට ඇවිදගෙන ගිහිල්ලා අතන බල්බ් එකක් දානවා. ඒ බල්බ් එක පත්තු කරාට පස්සේ ඒගොල්ලෝ හිතන්නේ ඒක මුහුද පැත්ත කියලා. බල්බ් එක දැම්මම ආලෝකයට ඒගොල්ලෝ ඔහොම ගිහිල්ලා මෙන්න මේකට වැටෙනවා. මෙතනින් තමයි ඒගොල්ලෝම එක්කව කරගන්නේ. ඔව්. මෙතනින් ඊට පස්සේ මේ ටැංකි වලට ඒගොල්ලන්ව දානවා. අපේ දැන් මේ ආපු තැන මේ මගෙත් එක්ක ඉන්න ඉසුරු මිස්ටර් ඉසුරු. එයා තමයි මෙතන ඇසිස්ටන්ට් මැනේජර් ගොඩක් බලාගන්නේ මෙයා තමයි. අපි මෙයාගෙන් විස්තර පොඩක් අහගමු කොහොමද මේ විතර මේගොල්ලෝ එක්කව කරගන්නේ ඔක්කොම ප්‍රොසෙස් එක මේගොල්ලන්ගෙන් අහගන්නේ හොඳයි. පොඩක් කියන්නකෝ ඉසුරු කොහොමද වෙන්නේ කියලා. මෙහෙමයි. ලෝකේ ඉන්නවා ස්පීසිස් 7ක්. ඒ ස්පීසිස් 7න් ස්පීසිස් 5ක් මේ කොස්කොඩ කියන බීච් එකට යනවා බිත්තර දාන්න. ඔව්. බිත්තර දාන්න ආවට පස්සේ අපේ මිනිස්සු බිත්තර කනවා. ඒගොල්ලෝ වෙළඳ පොළට විකුණනවා. ඒ නිසා අපි වැඩි ගාණක් ගෙවලා බිත්තර සල්ලි වලට අරගෙන අපේ තියෙනවා හැචරි. අර තියෙන්නේ හැචරි සකස් කළ පොළව දක්වන මධ්‍යස්ථාන අපි එතන වල්ලනවා. ඔව්. වලලා සාමාන්‍යයෙන් දවස් 47ක් 62ක් අතරද මේ පැටිය කච්චලා එළියට එනවා. එළියට ආවට පස්සේ අපි 175ක් ඒ වෙලාවෙම ඩිරෙක්ට් රිලීස් කරනවා මුහුදට. රිලීස් කරලා අපි 125ක් දවස් 1ක් 2ක් තියාගන්නවා අධ්‍යාපනික සහ සංචාර මට්ටමේ ප්‍රදර්ශනය සඳහා. ඒ 125ක් දවස් 2ක් 3ක් අතරද අපි රාත්‍රී කාලයේදී මුහුදට රිලීස් කරනවා. අපි මෙතනින් ගන්නේ ওই මිනිස්සු කන බිත්තර අරගෙන මෙතන පැටව හැච් කරලා එයාලා අපව
එයාලගේ පරිසරයට උදාහරණයක්. සාමාන්‍යයෙන් දැන් මිනිස්සු දැන් බිත්තර අරගෙන බිත්තර සාමාන්‍ය විකුණන්නේ කීයට වගේද සාමාන්‍ය බිත්තර ඒගොල්ලෝ කන්න ගන්න? අපේ ඔය ලංකාවේ මිනිස්සුන්ගේ මතයක් තියෙනවා මේ බිත්තර වල තියෙන ප්‍රෝටීන් ප්‍රමාණය වැඩි ඒවා කෑවොත් ඇඟට හයිය වැඩි කියලා. ඔව්. ඒක මහා මිත්‍යා මතයක්. ඒක බොරුවක්. ඒගොල්ලෝ ඉතින් එක එක මිල ගණන් වලට විකුණනවා. අපි මේ දවස්වල අපි සාමාන්‍යයෙන් බිත්තරයකට රුපියල් 40ක් 50ක් ප්‍රමාණයක් ගෙවනවා. හරි. ඔයගොල්ලෝ මේ කලින් දැක්ක කැස්බෑවෝ කියන්නේ මෙතන ඉන්න ගොඩක් කට්ටිය ඉන්ජර් වෙච්ච කට්ටිය ඉන්නේ. කියන්නේ එක එක අඩුපාඩු තියෙන තුවාල වෙච්ච කට්ටිය තමයි මෙතන ඉන්නේ. ඒ ඇරුණාම මේගොල්ලෝ ඒ කියන්නේ වඳ වෙන කැස්බෑව් කියලා කියනවනේ. කියන්නේ ගොඩක් හොයාගන්න අමාරු. ඒ වගේ කට්ටියත් මෙතන ඉන්නවා. මොකද පොඩි කාලේ ඉඳලා මේගොල්ලෝ බිත්තර වලින් ඇති කරපු කට්ටිය චූටි කාලේ ඉඳලා ඇති කරපු වර්ග දෙක තුනකුත් එහා පැත්තේ ඉන්නවා. දැන් මෙතන ඉන්න දෙන්න සුදු කැස්බෑව දෙන්නෙක් ඉන්නේ. එක්කෙනෙක් සම්පූර්ණයෙන්ම සුදුයි අනිත් එක්කෙනා බාගෙට වගේ. එතකොට මේගොල්ලෝ සාමාන්‍යයෙන් ගොඩාක් රෙයා. මේගොල්ලෝ අපිට කියපු විදිහට සාමාන්‍යයෙන් මිලියනයකින් එක්කෙනෙක් වගේ තමයි මේ විදිහට ඇල්බිනෝ කියන්නේ සුදු පාට වෙලා උපදින්නේ. ඒ කියන්නේ ගොඩාක් වටිනාකමකින් වැඩි මේ වගේ කැස්බෑව. දැන් මේ කැස්බෑව බලා ගන්න තැන ඒගොල්ලෝ සාමාන්‍යයෙන් රන් කරන්නේ කියන්නේ පැවැත්ම තියෙන්නේ ඔයගොල්ලෝ දෙන ඩොනේෂන්ස් උයි එහෙම නැත්නම් ගන්න ටිකට්ස් වලයි. ඔව් දැන් අපි කලින් ටිකට් එක ගාන කිව්වේ නෑ. ටිකට් එක ගාන ලංකාවේ කට්ටිය ලෝකල්ස්ට රුපියල් 50ක වගේ පොඩි ගානක්. වෙනත් රටවලින් එන කට්ටියට රුපියල් 500ක් මේගොල්ලෝ charge කරනවා. අපි කටවුට් එක රිලීස් කරලා ඉවරයි ඉවරයි. කොස්ගොඩ බීච් එකකින් යන්නේ සන්සෙට් එකක් කැප්චර් කරගත්තා. දැන් අපි අද දවසේ ආපු වැඩේ ඔක්කොම හරියට සක්සස්ෆුල් කරගත්තා අපි. මෙතන ස්ටාෆ් එක අපිට ගොඩාක් හෙල්ප් කරා මේ වැඩ ටික කරගන්න. මට මේ වැඩේ කරගන්න ගොඩාක් හෙල්ප් කරා ඉසුරු thank you very much. I'm out of reasons, I'm out of rhyme, but I'll only tell you that I'm out of time. I'm sick of love songs, I'm tired of this, and I wanna tell you straight just like it is.